දුවේ පුතේ අපි දෙවන පරිච්ඡේදය සරල ධාරා යන්ත්‍ර දෙවන පරිච්ඡේදය ආරම්භ කරනවා. අපි ගිය පරිච්ඡේදයේ අවසානට කතා කරා මේ වර්ගීකරණය පිළිබඳව ඔබට මතක ඇති. මේ වර්ගීකරණයෙන් පසුව අපි එනවා පළමු වර්ගයට නිත්‍ය සැකපූ ජනක permanent excited generators. මොකද්ද පුතේ? නිත්‍ය සැකපූ ජනක permanent excited generator. නිත්‍ය සැකබුම් ජනකවල මේ ආකාරයට නිත්‍ය සැකබුම් ජනකවල ස්ථීර චුම්බක භාවිතා කරයි. මේ ආකාරය වටේට එයාගේ තියෙන්නේ මොනවද? නිත්‍ය චුම්බකයක්. ආමේචර දඟරය වටේ තියෙන්නේ නිත්‍ය චුම්බකයක්. මේ ආකාරයට ආමේචරය මේ විදිහට විද්‍යුත් ගාමක බලය ප්‍රේරණය කරනවා. ආමේචරය විද්‍යුත් ගාමක බලය ප්‍රේරණය කරනවා. හරිනේ? ආමේචරය විද්‍යුත් ගාමක බලය ප්‍රේරණය කිරීම සිදු කරනවා. ඒකට අපි කියනවා නිත්‍ය සැකබූ ජනක permanent excited generators කියලා අපි හඳුන්වනවා. ඊළඟට දුවේ පුතේ වෙන්ව සැකබූ ජනක separate excited generators. දැන් මෙහිදී මොකද්ද කරන්නේ? මෙහිදී කරනවා ඔබට ඉතා පැහැදිලිව පේනවා මෙන්න මේ රූප සටහනට අනුව මේ තමයි ආමේචර දඟරය. ආමේචර දඟරය කියලා අපි හඳුනාගන්නේ මේ ලා රතු පැහැති බුරුසු දෙක හේතුවෙන්. ඒ බුරුසු දෙක මේ ආමේචර දඟරේ න්‍යාදේශ ඛණ්ඩේ වටේ ඇතිලි තිබෙනවා. එහිදී නිපදවන ධාරාව එළියට අද ගන්නවා භාරයක් කරහා. ආමේචර දඟරයට පිටින් ශේෂ්ඨ දඟරය ෆීල්ඩ් වයින්ඩින් පිහිටනවා DC සෝස් එකකින් DC ප්‍රභවයකින් මේ ශේෂ්ඨ දඟරයට අවශ්‍ය සරල ධාරාව ලබා දෙනවා. මෙන්න මේ ශේෂ්ඨ දඟරයට අවශ්‍ය සරල ධාරාව ලබා දෙනවා DC සෝස් එකකින් බාහිර ප්‍රභවයකින්. අපි මේකට කියනවා ආමේචර ෆීල්ඩ් වයින්ඩින්. මේකට කියනවා මොකද්ද? ෆීල්ඩ් වයින්ඩින්. මේ තියෙන්නේ මොකද්ද? ආමේචර වයින්ඩින්. එහිදී ලස්සන වචන කිහිපයක් භාවිතා වනවා. IF මතක තබා ගන්න IF සකෝබන ධාරාව. කාගේද? ශේෂ්ඨ දඟරයට අවශ්‍ය. සකෝබන ධාරාව. DC ප්‍රභවයකින් ලබා දෙන සකෝබන ධාරාව. ඒ වගේම EG මෙයාගේ ප්‍රේරිත විද්‍යුත් ගාමක බලය. RA ආමේචරයේ ප්‍රතිරෝධය. EG මෙයාගෙන් ප්‍රේරණය වන විද්‍යුත් ගාමක බලය. RA ආමේචර දඟරයේ ප්‍රතිරෝධය. RA IA ආමේචර දඟරෙන් එළියට යන ධාරාව. IL මොකද්ද? භාර ධාරාව. භාරය හරහා ගමන් කරන ධාරාව. RL මේ මොකද්ද? ලෝඩ් එකේ ප්‍රතිරෝධය. බාහිර පරිපතයේ ප්‍රතිරෝධය. මෙන්න මේ භාරය හරහා මේ විදිහට ධාරාව සම්බන්ධ වෙනවා. කිසිසේත්ම මේ ආමේචර දඟරයත් එක්ක ශේෂ්ඨ දඟරය සම්බන්ධ නැහැ. වෙනම වෙන නිසා separately excited generator කියලා හඳුන්වනවා වෙන්ව සැකබූ ජනක. ප්‍රමාණයෙන් විශාල වෙන විට නිත්‍ය චුම්බක භාවිතා කරන්න බැහැ. ඒ නිසා මේ ක්‍රමය භාවිතා වනවා සමහරක් සරල ධාරා ජනකවල. අපි බලමු මේ ආකාරයට මෙම වෙන්ව සැකබූ ජනකවල ශේෂ්ඨ දඟරයට වෙනම සරල ධාරාවක් සකෝබන ධාරාවක් එක්සිටිං කරන්ට් IF කියලා හඳුන්වනවා. එක්සිටිං කරන්ට් IF කියලා හඳුන්වනවා විදුලි සැපයුමක් මගින් සපයනු ලැබේ. විදුලි සැපයුමක් මගින් මේ ආකාරයට සපයනවා. සකෝබන ධාරාව එක්සිටිං කරන්ට් IF විදුලි සැපයුමක් මගින් ලබා දෙනවා. ඉහත රූපයේ දක්වන පරිදි ආමේචරයේ කැරකවීමෙන් නිපදවන ධාරාව විබැරකට සපයනු ලැබේ. ආමේචරය කරකවලා ඒ ධාරාව විබැරකට ලබා දෙන ලෝඩ් එකට. ලෝඩ් එකට දුන්නොත් මේ ධාරාව ගමන් කරන්නේ. ලෝඩ් එක කරා සම්බන්ධ කරන්න ඕනේ. මේ නිපදවන ධාරාව. පැහැදිලි ඇති. මේ කාගේ ක්‍රියාකාරීත්වයද? වෙන්ව සැකබූ සරල ධාරා ජනකයක ක්‍රියාකාරීත්වය. අපි තවත් ඉදිරියට යමු.
විබර සවි නොකර ජනකයේ අග්‍ර විවෘත පරිපතයක් ලෙස තබා ඕපන් සර්කිට් මේ වෙන්ව සැකපු ජනකයේ සකොබන ධාරාව IF ක්‍රමයෙන් වැඩි කරමින් ආමේචරය නියත වේගයකින් කැරකවීමේදී ජනකයේ ප්‍රේරණ විද්‍යුත්ගාමක බලය EG වෙනස් වන ආකාරය පහත රූපයෙන් පෙන්වා ඇත. ඕන ඉතාම වැදගත් සම්බන්ධතාවයක්. මොකද්ද කියන්නේ? විබර සවි කරන්නේ නැතුව ලෝඩ් එක දෙන්නේ. දැන් ජනකයෙන් එළියට නිපදවන ධාරාව තියෙනවනේ. ඒක බාහිර පරිපතයකට සම්බන්ධ කරන්නේ නැතුව නිකන් විවෘතව තියාගන්නවා. ජනකයේ සකොබන ධාරාව IF කරන්ට් එක ටික වැඩි කරනවා. සකොබන ධාරාව වැඩි කරනවා. ඒ අවස්ථාවේදී මේ දෙපස නිපදවන විද්‍යුත්ගාමක බලය EG voltage gain EMF කියන දහසින් EG gain නිපද වෙන ගන්නා ධාරාව විදිහට EG වෙනස් කරන විද්‍යුත්ගාමක බලය වෙනස් වන ආකාරය EG මේ ආකාරයෙන් වෙනස් වන ආකාරය කාත් එක්කද IF එක්ක EG වෙනස් වන ආකාරය ප්‍රස්ථාරගත කරනවා. IF ක්‍රමයෙන් වැඩි කිරීමේදී විද්‍යුත්ගාමක බලය ක්‍රමයෙන් වැඩි වී චුම්බක ක්ෂේත්‍රය සම්තෘප්ත වූාට පසු එය නියත අගයක් ගනී. බලන්න මේ රූප සටහන අන්න ක්‍රමක්‍රමයෙන් IF වැඩි කරනවා. වෝල්ටේජ් එක පරීක්ෂා කරාම කිසියම් අගයක් ඉක්මවලා මෙන්න නියත වෙන්න පටන් ගන්නවා. මේකෙන් සන්තෘප්ත වෙනවා. දැන් අපි කිසියම් කොයිල් එකක් ගත්තහම දුවේ පුතේ ඒ කොයිල් එකට ධාරාව ටික වැඩි කරනවා. ධාරාවෙන්නේ චුම්බක ක්ෂේත්‍රය බිල්ඩ් අප් වෙන නිර්මාණ චුම්බක ක්ෂේත්‍රය හැදෙන්න පුළුවන් උපරිම ප්‍රමාණයක් තියෙනවා. එතනින් එහාට ධාරාව වැඩි කරා කියලා වැඩක් නැහැ. මේකට අපි කියනවා සන්තෘප්තයි. සන්තෘප්ත වුණාට පස්සේ EG මෙන්න නියත වෙන්න ගන්නවා. ඒ වගේම අපි දන්නවා නිපදන විද්‍යුත්ගාමක බලය මේ ආමේචරය භ්‍රමණය කරන ස්පීඩ් එක මතත් වෙනස් වෙනවා. ඒ නිසා ස්පීඩ් එක n1 ගේ සිට ක්‍රමයෙන් ටික 3 දක්වා වැඩි කරන අවස්ථාවේදීත් මේ නිපදන විද්‍යුත්ගාමක බලය මෙන්න මේ ආකාරයේ ප්‍රස්ථාරයෙන් අපිට ගන්න පුළුවන්. ටික වැඩි වෙනවා. එතකොට ඔබට ප්‍රධාන සාධක දෙකක් පේනවා. සකොබන ධාරාව වැඩි කරත් නිපදව එහෙම නැත්නම් ස්පීඩ් එක වැඩි කරත් මේ අවස්ථා දෙකේදීම ආමේචර දඟරේ ප්‍රේරිත විද්‍යුත්ගාමක බලය වැඩි කර ගන්න පුළුවන්. අපි ඒ තර්කය ගන්නවා මේ විදිහට E සමානයි phi z np 60ක් a. මෙයාගේ මේ සකොබන ධාරාව වැඩි කරමින් මොකද කරන්නේ? phi වැඩි කරනවා. ස්පීඩ් එක වැඩි කරමින් n වැඩි කරනවා. මේ දෙක වැඩි වෙනකොට අනිවාර්යයෙන් ඊත් වැඩි වෙනවද නැද්ද? වැඩි වෙනවා. අපිට සමීකරණයෙන්ම ඊටා පැහැදිලිව එය තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ අවබෝධයයි. මේ අවබෝධය ලබා ගත යුතුයි. මේ වෙන්ව සැකපු සරල ධාරා ජනකයේ භාවිතා වනුයේ වැඩි පරාසයක පවතින අග්‍ර වෝල්ටීයතාවක් අවශ්‍ය වන අවස්ථාවකදී අන්න විශේෂ වැදගත් කාරණා. වෙන්ව සැකපු ඒවා අවශ්‍ය වන්නේ මේ කරුණ හොඳින් මතක තබා ගන්න. වැඩි පරාසයක විවිධාකාර වෝල්ටේජ් අවශ්‍ය වෙනවා. විවිධ වෝල්ටේජ් වේරි වෙන ඒවා හදා ගන්න උනහම අන්න වෙන්ව සැකපු ජනක යන්ත්‍ර භාවිතා කරනවා. වේරි වෝල්ටේජ් එක අවශ්‍ය අවස්ථාවකදී ඔන්න අපි මේ භාවිතා කරනවා. ඔබට පේනවා IF වෙනස් කිරීමෙන් ස්පීඩ් එක වෙනස් කිරීමෙන් අග්‍ර කෙලවර නිපදන වෝල්ටීයතාව වෙනස් කරගන්න පුළුවන් කියන කාරණාව. මෙන්න මේ රූප සටහනට යද්දී මේ රූප සටහන කෙරෙහි අවධානය යොමු කරද්දී තවත් ලස්සන සිද්ධාන්තයක් එහෙම නැත්නම් ලස්සන සම්බන්ධතාවයක් අපිට ගොඩනගා ගන්න පුළුවන්. ඔබ දන්නවා කර්චොප් නියම. නැත්නම් විද්‍යුතය ධාරාව සහ වෝල්ටීයතාව අතර සම්බන්ධතාවය ගත්තාම මෙයාගේ නිපදවන විද්‍යුත්ගාමක බලයනේ මෙය හරහා බෙදී යන්නේ. භාරය හරහා පවතින වෝල්ටීයතාවය VL කියලා ගත්තොත් VL සමාන වෙනවා IL RLට මේ භාරය හරහා. ඒ වගේම මෙයාගේ නිපදවන විද්‍යුත්ගාමක බලය EG කියලා ගත්තොත් ගේයින් ගත්තොත්
එය සමාන වෙනවා මේ විදිහට IARA ධන ILRL. IA කියලා කියන්නේ ආමේචර ධාරාව. ඒට මෙයා ශ්‍රේණිගත වෙලා තියෙන නිසා අපිට ගන්න පුළුවන් දරුවෝ IA කාට සමානයිද? IL ට සමාන වෙනවා. IA IL ට සමාන වෙනවා. ඒ නිසා EG නිපදන විද්‍යුත් ගාමක බලය EG කියන එකෙන් අපිට ගන්න පුළුවන් IA වතාවක් RA ධන RL විදිහට. RA කියන්නේ මොකද්ද? ආමේචරයේ තියෙන අභ්‍යන්තර ප්‍රතිරෝධය. කිසියම් මගයක් තියෙනවා. න්‍යායාදේශයක් කණ්ඩ හරහා ඇතුළේ හරහා එනකොට සම්පූර්ණ සමස්ත ප්‍රතිරෝධයක් තියෙනවා. ඒ RL කියන්නේ බාහිර පරිපතේ තියෙන බාහිර පැනලයේ තියෙන ප්‍රතිරෝධය. මේ දෙන්න මොනවා වෙන්න ගන්නවද? මේ දෙන්නගේ IA ගෙන් ගුණිත කරාම එය නිපදන විද්‍යුත් ගාමක බලයට සමාන වෙනවා. කර්චොප් නියම භාවිතා කිරීමෙන් විද්‍යුතේ මූලික මූලධර්ම භාවිතා කරමින්. අපි අර සම්බන්ධතාවය අර ප්‍රස්ථාරය නිර්මාණය කරන්නේ RL භාරය ඉවත් කරාට පස්සේ. RL භාරය ඉවත් කරලා EG ගේ වෙනස් වීම බලනවා කාත් එක්කද IF වෙනස් කරමින් සහ මේ රොටේෂන් කරන ස්පීඩ් එක වෙනස් කරමින්. එනිසා මේ පරිපත් සටහන් ඇඳ ගැනීමට හැකියාව ඔබට ලැබිය යුතුයි. ඔන්න දැන් අපි වර්ග දෙකක් කතා කරා මේ අවස්ථාවෙන්. ඒ තමයි නිත්‍ය සැකබූ සරල ධාරා ජනක යන්ත්‍ර හරි, වෙනව සැකබූ සරල ධාරා ජනක යන්ත්‍ර හරි. ඔන්න දැන් අපි අවධානය යොමු කරනවා ස්වයං සැකබූ සරල ධාරා ජනක යන්ත්‍ර කෙරෙහි. ස්වයං සැකබූ සරල ධාරා ජනක යන්ත්‍ර කෙරෙහි. ස්වයං සැකබූ කියන්නේ තමාගේම නිපදවන ධාරාවෙන් පංගුවක් අරගෙන ශේෂ දඟරයට දෙනවා. දැන් ධාරාව නිපදවන්නේ කොහෙද? ධාරාව නිපදවන්නේ ආමේචර දඟරේ. දැන් මුල් අවස්ථාවේ ආමේචර දඟරේ ආරම්භයේ ධාරාවක් එන්නේ නැහනේ. ඒ අවස්ථාවේ චුම්බක ශේෂ්ත්‍රයක් නැහනේ. කොහොමද ධාරාවක් නිපදවෙන්නේ? අපි කලින් ප්‍රත්‍යාවර්ත ධාරා යන්ත්‍රවලදී දුවේ පුතේ අධ්‍යයනය කරා හරයේ ශේෂ වී ඇති චුම්බක ශේෂ්ත්‍රයෙන්. මොකද අපි කියන්නේ? හරයේ ශේෂ වී ඇති චුම්බක ශේෂ්ත්‍රයෙන් ආරම්භක අවස්ථාව පවත්තලා ඊට පස්සේ නිපදවන ධාරාවෙන් පංගුවක් මෙයට ලබා දීමෙන් මෙය ක්‍රියාත්මක වෙනවා. දැන් ශේෂ්ත්‍ර දඟරය සඳහා දුවේ පුතේ අවශ්‍ය සරල ධාරාවක් නිපද වෙන්නේ සරල ධාරාවක් ගැටලුවක් නෙවෙයි. නමුත් අපි ප්‍රත්‍යාවර්ත ධාරා සකුබණයට යනවා. එයාගෙත් තියෙනවානේ මේ ස්වයං සකුබණයක් ප්‍රත්‍යාවර්ත ධාරා යන්ත්‍රවල. ඒ ස්වයං සකුබණය කරද්දී නිපද වෙන්නේ ප්‍රත්‍යාවර්ත ධාරාවක්. නමුත් ඒ සරල ධාරාවක් බවට පත් කළ තමයි දෙන්න ඕනේ. ජනක යන්ත්‍රවල ප්‍රත්‍යාවර්ත ධාරා ජනක යන්ත්‍රවල. දී සිදුවන ක්‍රියාකාරීත්වය ඔබට මම ගෙන හැර දැක්ුවේ. දැන් ඔබ පටල ගන්න එපා. දැන් මේ අපි ඉන්නේ ස්වයං සැකබූ සරල ධාරා ජනක යන්ත්‍රයත් එක්කයි. කාත් එක්කද? ස්වයං සැකබූ සරල ධාරා ජනක යන්ත්‍රයත් එක්ක තමයි දුවේ පුතේ මේ අපි ඉන්නේ. ස්වයං සැකබූ සරල ධාරා ජනක යන්ත්‍ර. මේවා ආකාර තුනකට වර්ග වෙනවා. සරල ධාරා උපපත, සරල ධාරා ශ්‍රේණිගත, සරල ධාරා සමාන්තරගත වලට උපපත, සරල ධාරා ශ්‍රේණිගත, සංයුක්ත පත විදිහට වර්ග වෙනවා. සරල ධාරා උපපත ජනකය DC shunt ජෙනරේටර් එකට අප මුලින් අවධානය යොමු කරමු. DC shunt ජෙනරේටර් එකට මුලින් අපි අවධානය යොමු කරමු. සරල ධාරා උපපත ජනනය DC shunt ජෙනරේටර් ස්වයං සැකබූ ජනකයකි. ස්වයං සැකබූ ජනකයක්. මේ ස්වයං සැකබූ ජනකයේ ක්‍රියාකාරීත්වය මේ විදිහට බලමු. මෙහිදී ශේෂ්ත්‍ර දඟරය ආමේචර දඟරයට සමාන්තරව අමුණා ඇති අතර විද්‍යුත් ගාමක බලය ප්‍රේරණය වීමට ශේෂ චුම්බකත්වයක් පැවතිය යුතුය. අන්න මුල් අවස්ථාවේ ශේෂ චුම්බකත්වයක් තිබ්බහම තමයි මෙය අපිට සිදු කරන්න හැකියාව ලැබෙන්නේ. ශේෂ චුම්බකත්වයක් අපිට තිබ්බහම මේ ක්‍රියාව කරන්න අපිට මනා පහසුවක් ලේසියක් ලැබෙනවා. සරල ධාරා උපපත ජනකී පරිපත සටහන පහත පළමු රූපයෙන් පෙන්වා ඇති අතර
විද්‍යුත්ගාමක බලය ප්‍රේරිත සකබන ධාරාව IF සමග වෙනස් වන ආකාරය පහත දෙවන රූපයෙන් පෙන්වා ඇත. ආමේචරයේ භ්‍රමණ වේගයේ වැඩිවත්ම ප්‍රේරිත විද්‍යුත්ගාමක බලයද වැඩිවන බව එම රූපයෙන් පැහැදිලි වේ. මේ පළමු රූපය. මේ දෙවන රූපය. එක රූපය හොඳට තේරුම් ගන්න. එක රූපය. දැන් එක රූපය දැස නැවතත් අවධානය යොමු කරන්න. දැන් වෙනම සැකබූ එක්ක ශේෂ්ඨ දඟරයේ තිබ්බේ එළියේ. දැන් මේ අවස්ථාවේ ශේෂ්ඨ දඟරය කුමක් වෙලාද? ආමේචර දඟරයට සමාන්තරගත වෙලා. මෙයාගෙන් නිපදවන IA ධාරාවෙන් පංගුවක් IF විදියට යනවා. ඊතර පංගුව IL ලෝඩ් එකට යනවා. එම නිසා IA ධාරාව සමානයි IF ධන I ලෝඩ් එක බවට පත් වෙනවා. සමාන්තරගත. ඒ නිසා තමයි උපපත කියලා කියන්නේ. මේ පින්තූරේ ඊටම පැහැදිලිව මේ අවස්ථා සම්බන්ධය පෙන්වනවා. ඒ වගේම අපි අවස්ථා සම්බන්ධය ගත්තහම මේ හරහා තිබෙන ආමේචර දඟරය හරහා තිබෙන වෝල්ටීයතාවය ශේෂ දඟරය හරහාම පවතින්න ඕනේ. ඒ වෝල්ටීයතාවෙම බාහිර පරිපථය හරහා පවතින්න ඕනේ. ඒ තුනම එකිනෙකට සමාන්තරගත වන නිසා. මේ කාරණාව හොඳින් තේරුම් ගන්න. පැහැදිලි ඇති. දැන් ඒ තමයි කියන්නේ සරල ධාරා උපපත ජනකයේ පළමු රූපයෙන් ජනකයේ පරිපථ සටහනත් ඇති අතර විද්‍යුත්ගාමක බලය ප්‍රේරිත විද්‍යුත්ගාමක බලය සකෝබන ධාරාව සමග වෙනස් වන ආකාරය දෙවන රූපය පෙන්වා තිබෙනවා. අන්න දැන් අපි ක්‍රමයෙන් අර රූපය වගේම තමයි අර සටහන වගේම තමයි වෙන සැකබූ ජනකය වගේම තමයි IF ක්‍රමයෙන් වැඩි කරන්න විද්‍යුත්ගාමක බලයත් වැඩි වෙනවා. ස්පීඩ් එක වැඩි කරන්න විද්‍යුත්ගාමක බලයත් වැඩි වෙනවා. කිසියම් අවස්ථාවකදී IF ධාරාව වැඩි වෙලා ශේෂ්ඨ දඟරය IF ගෙන් IF කියන සකෝබන ධාරාවෙන් සංතෘප්ත වුණාම IF ගෙන් සංතෘප්ත වුණාම තවදුරටත් වෝල්ටීයතාවය ප්‍රේරිත විද්‍යුත්ගාමක බලය වැඩි වෙන්නේ කියලා මෙයා පැහැදිලිව ප්‍රකාශ කරනවා. දැන් මේවා සටහන් මේ රූප සටහන් ප්‍රස්ථාර විභාගයට කෙලින්ම අහනවා. ප්‍රස්ථාරය අඳ දක්වන්න වෙනස් වන ආකාරය. ඊළඟට විභාගෙදී මේ වෙනසට හේතු අහන්න පුළුවන්. මේ වෙනසට හේතු අහන්න පුළුවන්. ඇයි එහෙම වෙන්නේ? IF ගෙන් සංතෘප්ත වෙනවා. ඒ නිසා තවදුරටත් මෙය වැඩි වෙන්නේ නැහැ කියන කාරණාව සමීකරණත් එක්ක ගලපලා ලෙවීමේ හැකියාව ඔබට තියෙන්න ඕනේ. ඉහත පළමු රූපයට අනුව අර පළවෙනි රූපයේ දෙස අවධානය යොමු කරාම මෙන්න මේ රූපයට අවධානය යොමු කරන්න. රයිට්. මේ රූපයේ තිබෙන ගණිතමය සමීකරණ ටික පැහැදිලිව මෙතන ලියා දක්වා තිබෙනවා. අර අපි මුලින් කිව්වා වගේ ආමේචර ධාරාව බෙදෙනවා IL සහ IF විදියට. IF සකෝබණයට යනවා. IL බාරයට යනවා. ආමේචරයේ නිපදවන ධාරාව. ප්‍රේරිත ධාරාව. ඒ වගේම EG VT ධන IARA කියලා ගන්න පුළුවන්. මොකද්ද මේ කියන්නේ? EG VT ධන IARA. මේ EG මෙයාගේ නිපදවන විද්‍යුත්ගාමක බලය. EGට සමාන වෙන්න ඕනේ IR ගුණිත දෙකකට. IR ගුණිතය මොකද්ද? ආමේචරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධයත් ආමේචරයේ ගලා යන ධාරාවත්. එය සමාන වෙනවා බාහිර ප්‍රතිරෝධයේ RL ලගය IL ලගයෙන් ගුණ කරාම. මෙන්න මේකට අපි කෙටියෙන් කියනවා VT කියලා නේ. VT බහරේ වෝල්ටීයතාව. එම නිසා මෙය සමාන වෙනවා EG සමාන වෙනවා IARA ධන VTට. IARA ධන කාටද පුතේ? VTට සමාන වීම සිදු වෙනවා. එය තමයි පැහැදිලිවම මෙන්න මේකේ EG සමානයි VT ධන IARA කියලා කියන්නේ. EG කියන්නේ මොකද්ද?
නොබැර අවස්ථාවේදී විද්‍යුත්ගාමක බලය EMF නොබැර භාරයක් නැති වෙනකොට ඒ දෙපස තියෙන වෝල්ටීයතාවය. භාරයක් තියෙනකොට දෙපස වෝල්ටීයතාවය බෙදෙනවනේ කෑල්ලකට. ආමේචරය හරහා පංගුවයි භාරය හරහා පංගුවයි. භාරය නැති වෙනකොට නිපදවන සම්පූර්ණ වෝල්ටීයතාවය තමයි ආමේචරය හරහා පවතින්නේ. තිබ්බොත් ඒක බෙදෙනවා. IA ආමේචර ධාරාව. ආමේචරයේ ගමන් කරන ධාරාව, ආමේචරය හරහා එන ධාරාව. ඒ කරන්ට් එක දෙකට බෙදෙන්න. එකක් යනවා සකොබණයට, අනිත් එක යනවා භාරයට. VT පූර්ණ බැර අවස්ථාවේ අග්‍ර වෝල්ටීයතාවය. පූර්ණ බැර කියලා කියන්නේ එය බාහිර පරිපතයකට. අපි තුන් බල්බ් එකට සම්බන්ධ කරා. ඒ බල්බ් එක කරා තිනවා VT ටර්මිනල්ස් කියන අදහසෙන් VT එන්නේ. VT ආවේ ටර්මිනල්ස් අග්‍ර වලට කියන ටර්මිනල්ස්. ඒ නිසා VT කියලා කියනවා. එහෙම නැත්නම් VL කියන්නත් පුළුවන් අපිට මේක. මේකට අපිට VL කියන්නත් පුළුවන් ලෝඩ් එක කරා. එහෙම නැත්නම් T කියනවා. ඒ අකුරු වලට අර්ථයක් තියෙනවා ටර්මිනල් අග්‍රහරා. IF ශ්‍රේෂ්ඨ ධාරාව ෆීල්ඩ් කරන්ට්. එහෙම නැත්නම් මේකට තවත් නමක් කියනවා සකොබන ධාරාව. මේවා ඔබට විභාගයට ඇඳලා නම් කරන්න එන්න පුළුවන්. කොහොමද? සරල ධාරා උපපත ජනකයක සටහනක් ඇඳ එහි ධාරාවන් වෝල්ටීයතාවයන් සහ කොටස් නම් කර පෙන්වන්න. ආන්න පුළුවන්. RA ආමේචරයේ ඇතිවන ප්‍රතිරෝධය. RL බැර ධාරාව. IARA ආමේචරයේ ඇතිවන විභව බැස්ම. ආමේචරයට විභව බැස්මක් තියෙන. ප්‍රතිරෝධයක් තියෙනනේ අභ්‍යන්තර. IARA. මේවා හොඳට මේ අවබෝධය ලැබෙන්නේ ඔබට දුවේ පුතේ මූලික විදුලි තාක්ෂණ වේදී. ධාරා විභවාන්තර බෙදී යන ආකාරය කියන සංකල්පය නිවැරදිව තේරුණා. මම ඔබට මුලින්ම කිව්වා මේ පාඩම නිවැරදිව තේරුම් ගන්න. ධාරා විද්‍යුතයේ තියෙන සංකල්පයන් හොඳ අවබෝධයක් පැවතිය යුතුයි කියලා. දැන් ඔබට පැහැදිලි ඒවා යෙදෙන ආකාරය විදුලි බල හා යන්ත්‍ර පද්ධති පාඩම තුල. මේ අනුව සරල ධාරා උපපත ජනකයට විබරක් සවි කළ විට ආමේචරයේ ප්‍රතිරෝධය හේතුවෙන් ජනකයේ අග්‍ර වෝල්ටීයතාවය ප්‍රේරිත විද්‍යුත්ගාමක බලයට වඩා අඩු වගයක් ගන්නා බව පැහැදිලි වේ. මොකද්ද මේ කියන කතාව? සරල ධාරා උපපත ජනකයට විබරක් සවි කළ විට ආමේචරයේ ප්‍රතිරෝධය හේතුවෙන් ජනකයේ අග්‍ර වෝල්ටීයතාවය ප්‍රේරිත විද්‍යුත්ගාමක බලයට වඩා අඩු වේ. අන්න ලස්සන කතාව. දැන් මේ තියෙනවනේ ආමේචරය. රයිට්. මෙයාගේ අභ්‍යන්තරයේ නිපද වෙනවා මෙන්න ප්‍රතිරෝධයක් තියෙනවා RA. අනිවාර්යෙන් ප්‍රතිරෝධයක් තියෙන සමස්ත ප්‍රතිරෝධය. නමුත් මෙයාගේ වෝල්ටේජ් එකක් එනවා EG. මෙය බෙදෙනවා මේ පැත්තට IL, මේ පැත්තට IF, මේ ධාරාව IA. භාරය හරහා ආයෙත් යනවා RL. පරිපතයකට සම්බන්ධ කරාම මෙයාගේ තියෙන වෝල්ටේජ් එක මෙයාට පංගුවයි බෙදී යනවා. මෙයාට පංගුවයි අරයට පංගුවයි බෙදී යනවා. EG සමාන වෙනවා නිපදවන විද්‍යුත්ගාමක බලය EG සමාන වෙනවා ආමේචරය හරහා විභව අන්තරය ධන විබැර හරහා විභව අන්තරය. එතකොට මේක මොකද්ද වෙන්නේ? IARA මේක ILRL. දැන් මෙයාගේ ඇත්තටම ලොකුයිනේ. EG විශාලයිනේ. EG මේ අවස්ථාවේදී සාමාන්‍ය අවස්ථාවේදී විබරට සම්බන්ධ කරාම දෙපැත්තට බැලුවම EG නෙවෙයි පෙන්වන්නේ. ඊටට අඩු වගේක් IAR යගේ. විබර අයින් කරලා බැලුවාම අන්න EG ට සමාන වෙනවා. ලෝඩ් එක දෙන්න නැතුව නිකන් චෙක් කරාම EG ට සමාන. දීපු ගමන් එයා හරහා විභවාන්තරයක් පවත්වා ගන්න. ඒ කියන කාරණාව තමයි මේ කියන්නේ හොඳින් තේරුම් ගන්න. නැවත නැවත කල්පනා කරලා බලන්න. විබරක් සම්බන්ධ කළ විට
ඇතිවන ප්‍රේරිත විද්‍යුත් ගාමක බලයද විවෘත පරිපත අවස්ථාවේ ප්‍රේරිත විද්‍යුත් ගාමක බලයට වඩා අඩු වේ. මෙයට හේතුව ආමේචර ප්‍රතික්‍රියා බැස්ම ලෙස හැඳින්වේ. මෙයට හේතුව ආමේචර ප්‍රතික්‍රියා බැස්ම ලෙස හැඳින්වේ. විබරක් සම්බන්ධ කළ විට ඇතිවන ප්‍රේරිත විද්‍යුත් ගාමක බලයද විවෘත පරිපතයේ ඇතිවන විද්‍යුත් ගාමක බලයට වඩා අඩු වේ. ඇත්තටම අඩුයි. නිකන් තිබ්බොත් Eg අනිත් අවස්ථාවේ ගත්තොත් IAR ආමේචරය හරහා විභව බැස්ම. ආමේචරය හරහා ප්‍රතික්‍රියා බැස්ම. විභව බැස්ම කියලා කියන එකට. මේකට කියනවා ආමේචර් රියැක්ෂන් ඩ්‍රොප් ප්‍රතික්‍රියා බැස්ම. බාහිර පරිපතයකට සම්බන්ධ කරාම ආමේචර විභව බැස්ම අඩු වෙනවා. ඇයි එයාට පංගුවයි ප්‍රතිරෝධයට පංගුවයි බෙදී යන නිසා. බලන්න කොච්චර ලස්සනද කියලා සංකල්පයක්. මේවා තේරුම් ගන්න. තා වැදගත්. ඊළඟට අපි එනවා සරල ධාරා ශ්‍රේණිගත ජනකය DC series generators. මොකද්ද පුතේ DC series generators? DC series generator වල මොකද වෙන්නේ? ආමේචර දඟරයයි ශේෂ්ඨ දඟරයයි එකිනෙකට ශ්‍රේණිගතයි. මෙයාට අපි කියනවා RS ෂන්ට් ශ්‍රේණිගතයි. සීරීස් ශ්‍රේණිගතයි. ආමේචරයේ ප්‍රතිරෝධය RA, ආමේචර ධාරාව IA, විබර හරහා RL, මෙයාගේ ප්‍රේරිත විද්‍යුත් ගාමක බලය EG. සමීකරණයක් ගන්න පුළුවන්. EG ප්‍රේරිත විද්‍යුත් ගාම බලය කෑලි 3කට බෙදී යනවා. කාටද? ධාරාව සමානයි පරිපතේ IAම තමයි. මේ අවස්ථාවේදී IA ආමේචර ධාරාව සමාන වෙනවා සකොබන ධාරාවට. මෙයා හරහා යන්නේත් ආමේචර ගමන් කරන ධාරාවම තමයි ශ්‍රේණිගත අවස්ථාවේදී. ඒ නිසා IARA ධන IFRF ධන අපි මෙයා හරහා ගමන් කරන ධාරාව IL කියලා ගත්තොත් ILRLට සමානයි. නමුත් මේ අවස්ථාවේදී IA IF IL තුන් දෙනාම සමාන වන නිසා මෙවැනි අවස්ථාවක EG සමානයි IA වතාවක් RA ධන RF ධන RL විදිහට මේ සමීකරණය අපිට ලබා ගැනීමට හැකියාව තිබෙනවා. ඉහත රූපයේ පෙන්වා ඇති පරිදි ශ්‍රේණිගත ජනකවල ශේෂ දගරය ආමේචර දගරයට ශ්‍රේණිගත ලෙස සම්බන්ධ කර ඇත. මෙහිදීද ශේෂ දගරයේ ඇති ශේෂ චුම්බකත්වය රෙසිඩුවල් මැග්නටිසම් නිසා ආමේචරය කැරකවීමේදී සුළු විද්‍යුත් ගාමක බලයක් ප්‍රේරණය වී ශේෂ වී ඇති. දැන් මුල් අවස්ථාවේ චුම්බක ශේෂ්ත්‍රයක් නැහැනේ. කලින් අවස්ථාවේදී මේ ක්‍රියාත්මක කළා ශේෂ වෙලා තියෙනකෙන් සුළුවට ඇති වෙනවා. ඒ සුළු එක තමයි ටික වර්ධනය වෙලා මේ ස්ටාර්ට් කරගන්න පුළුවන් අවස්ථාවටපත් වෙන්නේ. මුල් අවස්ථාවේ මුකුත් නැති වුණාට ශේෂ වී ඇති චුම්බක ශේෂ්ත්‍රයක්. මේ ස්වයංසකබූ මේ ජනකවලට හරේ ශේෂ වී ඇති චුම්බක ශේෂ්ත්‍රයෙන් ආරම්භ කරනවා කියන කාරණාව ඉතා වැදගත් අවස්ථාවක් විදියට අපිට ගන්න පුළුවන්. එමගින් නිපදවන ධාරාව සකොබන ධාරාව එක්සිටින් කරන්ට් IF විබර හරහා නැවත ශේෂ්ත්‍ර දඟරයට සැපයීමෙන් චුම්බක ශේෂ්ත්‍ර ප්‍රබලතාව වැඩිවීමෙන් ආමේචරයේ විද්‍යුත් ගාමක බලය තවදුරටත් වැඩි වීම. නිපදවන ධාරාවම තමයි කාටද දෙන්නේ? සකොබන ධාරාව විදිහට දෙන්නේ. බෙදෙන්නේ අර උපපතේකේ වගේ. දැන් උපපත අවස්ථාවේදී බෙදුණනේ දෙකට. දැන් බෙදෙන්නේ. ඒ නිසා මෙවැනි අවස්ථාවකදී ශේෂ්ත්‍ර දඟරයේ ප්‍රබලතාවය වැඩිවීමෙන් ආමේචරයේ නිපදවන විද්‍යුත් ගාමක බලය වැඩි වෙනවා. දැන් අපි දන්නවා ආමේචරයේ නිපදවන විද්‍යුත් ගාමක බලය වැඩි වෙන්න බලපාන සාධකයක් තමයි ශේෂ්ත්‍ර දඟරයේ තීව්‍රතාවය ප්‍රබලතාවය. මේ ශේෂ්ත්‍ර දඟරයේ තීව්‍රතාවය ප්‍රබලතාවයේ හේතුවෙන් කුමක් වෙනවද දුවේ පුතේ? ශේෂ්ත්‍ර දඟරයේ තීව්‍රතාවය ප්‍රබලතාවයේ හේතුවෙන් නිපදවන විද්‍යුත් ගාමක බලය
වැඩිවීමක් සිදු වෙනවා. මේ ප්‍රබල වෙනවා උපපත අවස්ථාවට වඩා. ඒ නිසා නිපදවන විද්‍යුත් ගාමක බලය වැඩි. මේ ආකාරයට පහත රූපයේ ඇති වක්‍රය දැක්වෙන පරිදි විද්‍යුත් ගාමක බලය හා ඒ උපරිමය දක්වා වැඩි වේ. මේ ප්‍රස්ථාරයත් ඔබ මතක තබා ගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ කරන්ට් එක වැඩි වෙන්න නිපදවන විද්‍යුත් ගාමක බලය වැඩි වෙනවා. මේ ටර්මිනල් වෝල්ටේජ් ටර්මිනල් කියලා කියන්නේ අග්‍ර අතර වෝල්ටීයතාවය. ජෙනරේටඩ් වෝල්ටේජ් ප්‍රස්ථාරයේ පෙන්නනවා EG නිපදවන ආකාරය IF තරමක වැඩිවීමේදී කිසියම් අවස්ථාවක නියත වෙන්න පටන් ගන්න ආකාරයක් දක්නට ලැබෙනවා. ඒ නිසා ප්‍රස්ථාර තුනම එකම ආකාර සමාන ආකාර වලින් IF ඉදිරියේ EG වෙනස් වන ආකාරය එකිනෙකට සමාන බවක් දක්වනවා. මේ බොහෝ අවස්ථාවලදී විභාගයට මේ හැඩය ඇඳීම බලාපොරොත්තු වෙන විභාගයේදී අහනවා වෙනස් වීම. නිසා දාලා හැඩය මතක තබාගෙන තියාගන්න. මේ සියලු විස්තර අවශ්‍ය වෙන්නේ මේ තරමක ඇඩ්වාන්ස් තියරි ගොඩාක් තිබෙනවා. ඒවා දාලා අදහසක් තබා ගත්තාම අප විභාගයට ප්‍රමාණවත් විශ්වවිද්‍යාලයට ගියාම මේ පිළිබඳව දීර්ඝ වශයෙන් මේ සමීකරණ පිළිබඳව දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්න වෙනවා. ඔබ මේ පාඩමේදී දුවේ පුතේ මේ සමීකරණ දැක්කාම සමහර අවස්ථාවලදී බය හිතෙන්න පුළුවන්. සමහර අවස්ථාවලදී මෙච්චර අමාරුද කියලා හිතෙන්න පුළුවන්. ගැඹුරට හිතන්න. නමුත් විභාගයට සරල දෙයක් අහනවා. ඒ වගේම විභාගයේදී A+ සාමාර්ථයක් ඒකක් දාගන්න තරමක් ගැඹුරට අධ්‍යයනය කර තැබීම වාසි සහගත වෙනවා. සරල ධාරා ශ්‍රේණිගත මෝටර වෝල්ටීයතාව පාලනයට අවශ්‍ය වන භාවිතයන් සඳහා සුදුසු නොවේ. මේවා වෝල්ටීයතාව පාලනය සඳහා අවශ්‍ය වට බැහැ. වෝල්ටේජ් එක පාලනය කරන්න ගත්තේ උපපතයක. එය බෙදී යන නිසා ධාරාව. මේ අවශ්‍ය බෑ. මේව ඒකට ගන්න බෑ. මේ නිසා මේ වගේ භාවිතීතා අඩුවන අතර ඇතැම් විට වෝල්ටීයතා වර්ධකයක් වෝල්ටේජ් බූස්ටර් එකක් විදිහට වෝල්ටීයතා වර්ධනය කරගන්න මේ භාවිතා කරන්න පුළුවන්. මේ විශාල වශයෙන් වෝල්ටීයතා වැඩි වෙනවා. ඇයි IF කරන්ට් එක කෙලින්ම ආමේචර ධාරාවට සමාන නිසා. ඊළඟට ඔන්න මේ දෙකම එකතුවෙන් එනවා සරල ධාරා සංයුක්ත ජනකය DC compound generator එක. සරල ධාරා සංයුක්ත ජනකය. දැන් ඔබට පේනවා ෂන්ට් පීල ශේෂ්ත්‍ර දඟරය ෂන්ට් එකේ සමාන්තරගත අවස්ථාවේ සහ සීරීස් අවස්ථාවේ. සීරීස් ශ්‍රේණිගත අවස්ථාවේ ෂන්ට් සමාන්තරගත අවස්ථාවේ පවතිනවා. ආමේචර දඟරේ නිපදවන ධාරාව IA කියලා ගත්තාම මේ IA ආමේචර ධාරාව ශ්‍රේණිගත එක හරහා ඒ ආකාරයෙන්ම ගමන් කරනවා. ශ්‍රේණිගත එක හරහා මේ ආකාරයෙන් ගමන් කරලා අපි කියමු ධනාග්‍රයෙන් පිට වෙන මේක ධන ඍණ කියලා ගමු. මේ IA කරන්ට් එක මෙතනින් IF විදියටත් යනවා. මෙතනින් IL විදියට යනවා. IF විදියට සහ IL විදියට බෙදලා යනවා. එකකට ෂන්ට් එක සමාන්තරගත අවස්ථාවට තරමක් අඩු IF ධාරාවකුත් ශ්‍රේණිගත අවස්ථාවට තරමක් වැඩි ධාරාවකුත් විදිහට ශේෂ්ඨ දඟර දෙකක් නිර්මාණය කරලා ඒ ශේෂ්ඨ දඟර දෙකටම සකුබණය කිරීම නැත්නම් සරල ධාරාව සැපීම සිදු කරනවා. ඒ නිසා මේකට අපි කියනවා සංයුක්තයි ශ්‍රේණිගතයි සමාන්තරගතයි අවස්ථා දෙකම තියෙන නිසා DC compound generators කියලා කියනවා. පහුගිය විභාග අවුරුදුවලදී මේවා නම් දීලා මේ රූප සටහන ඇද නම් කිරීම ඔබගේ විභාගෙදී බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේවා මතක තබා ගැනීම ඉතා වැදගත් වෙනවා. මෙම සංයුක්ත ජනකවල ඉහත රූපය පෙන්වා ඇති පරිදි මෙම සංයුක්ත ජනකවල ඉහත රූපය පෙන්වා ඇති පරිදි ආමේචර දඟරයට ශ්‍රේණිගතව හා සමාන්තරගතව ශේෂ දඟරයන් දෙකක් සම්බන්ධ කර ඇත. ශේෂ දඟර කීයක් තුනද? දෙකක්. එකක් සමාන්තරගතයි එකක් ශ්‍රේණිගතයි. එබැවින් මෙහි ශ්‍රේණිගත ජනක සහ උපපත ජනක යන දෙකෙහිම ලක්ෂණ ඇත. දැන් අපි අර කතා කරපු පළවෙනි අවස්ථාවේ දෙවන අවස්ථාවේ තිබ්බ මූලික ලක්ෂණයන් දෙකම මිශ්‍ර වෙලා මෙයාගේ තියෙනවා.
සමාන්තර අවස්ථාවේ එහෙම නැත්නම් උපපත අවස්ථාවේ ශ්‍රේණිගත අවස්ථාවේ. පහත රූපයේ පෙන්වා ඇත්තේ සංයුක්ත ජනකයේ ලාක්ෂණික වක්‍රයයි. මෙම ජනකයේ අඩු ශ්‍රේණිගත පොට ගණනක් ඇති බැර ධාරාව වැඩිවීමේදී අග්‍ර වෝල්ටීයතාව විශාල ලෙස අඩු වේ. අඩු ශ්‍රේණිගත පොට ගණනක් ඇති විට බැර ධාරාව වැඩිවීමේදී අඩු ශ්‍රේණිගත පොට මේ ශ්‍රේණිගත වෙන පොට ගාන අඩු වෙනකොට මේ හරහා පවතින බෙදී යන වෝල්ටේජ් එක අඩු වෙනවා. මේ හරහා බෙදෙන වෝල්ටේජ් එක අපි V1 කියලා ගත්තොත් මේ හරහා බෙදෙන වෝල්ටේජ් එක VT කියලා ගත්තොත් VT විශාල වෙනවා V1ට වඩා. එතකොට බැර ධාරාව වැඩි වෙනවා. මෙයාගේ ප්‍රතිරෝධය අඩු වුණ ගමන් V1 අඩු වෙනවා VT වැඩි වෙනවා. හරිනේ? බැර ධාරාව වැඩි වෙනවා. මෙයා සමාන්තරගත වුණාට මේ දෙන්න ශ්‍රේණිගතයි. ශ්‍රේණිගතයි මෙයාට ශ්‍රේණිගතයි. එය ආමේචරයටත් ශ්‍රේණිගතයි. නිසා හොඳට තේරුම් ගන්න වෙයි. ඉතින් තරමක් අපහසු ස්ථානයක් ඔබට මේ ශ්‍රේණිගත ජනක සහ උප්පද ජනක යන දෙකෙහිම ලක්ෂණ තියෙනවා. ජනකයේ අඩු ශ්‍රේණිගත පොට ගණනක් ඇති විට බැර ධාරා වැඩිවීමේදී අග්‍ර වෝල්ටීයතාව විශාල ලෙස අඩු වෙන්න පුළුවන්. පහත රූපයේ ඇති AD වක්‍රය මෙම අවස්ථාවේ දැක්වේ. වැඩි ශ්‍රේණිගත පොට ගණනකදී බැර ධාරා වැඩිවීමේදී අග්‍ර වෝල්ටීයතාවය විශාල ලෙස වැඩි වේ. AB වක්‍රයෙන් නිරූපණය වෙනවා. මේ රූප සටහනට අපි යමු මේ විදිහට. right. දැන් මේ පේන load current එක. මේ පැත්තට ගන්නවා voltage එක. මේ රූපය කියන්නේ කොහොමද? සරල ධාරා සංයුක්ත මෝටරවල විවිධ අග්‍ර වෝල්ටීයතා ලක්ෂණික පවතින බැවින් මෙම වර්ගයේ මෝටර වැඩි වශයෙන් භාවිතා වේ. දැන් මෙයාගේ වක්‍ර කීයක් තියෙනවද? වක්‍ර 3ක් තියෙනවා. පළමු වක්‍රය AD, දෙවන වක්‍රය AC, තුන්වන වක්‍රය AB. වක්‍ර 3යි. AB, AC, AD. මේ තුන ගැන කියනවා මේ විදිහට. ආයත් මූලට එමු. සංයුක්ත ජනකයේ ලාක්ෂණික වක්‍රය මෙම ජනකයේ අඩු ශ්‍රේණිගත පොට ගණනක් ඇති විට බැර ධාරාව වැඩිවීමේදී අග්‍ර වෝල්ටීයතාව විශාල ලෙස අඩු වීම. බැර ධාරාව වැඩි වෙනකොට අග්‍ර වෝල්ටීයතාවය විශාල වශයෙන් අඩු වෙනවා. දැන් මෙතන බලන්න. AD වක්‍රයේ මෙම අවස්ථාව දැක්වේ. AD වක්‍රය. AD වක්‍රය. ඊළඟට AC වක්‍රයට එන්න. මෙම ලාක්ෂණික අනුව ශ්‍රේණිගත පොට ගණන නියමිත පරිදි යෙදීමෙන් නියත අග්‍ර වෝල්ටීයතාවක් ලබා ගත හැකියි. ශ්‍රේණිගත පොට ගණන නියමිත පරිදි යෙදීමෙන් AB හරිනේ? AB වැඩි වෙනවා AC AD under compound over compound flat compounded කියලා තුනකට බෙදෙනවා. මේ තුන මේ මොකද්ද මේ කියන්නේ? අග්‍ර වෝල්ටීයතාවය. කාගේ අග්‍ර වෝල්ටීයතාවද? ටර්මිනල් එකේ කෙළවරේ අග්‍රවල වෝල්ටීයතාවය විබර නැති අවස්ථාවේ. මේ විබර නැති අවස්ථාවේ. ତර මේ විබර නැති අවස්ථාවේ මේ අග්‍ර වෝල්ටීයතාවය මෙන්න මේ කෙළවරවල වෝල්ටීයතාවය රඳා පවතිනවා මෙයාගේ ශ්‍රේණිගත එකේ පොට ගාන අනුව. එයයි පැහැදිලි කරන්න. ශ්‍රේණිගත අවස්ථාවේ පොට ගාන කොහොමද මේට බලපාන්නේ? පුතේ ශ්‍රේණිගත අවස්ථාවේ පොට ගාන වැඩි වෙන්න මෙයා හරහා තියෙන ප්‍රතිරෝධය වැඩි වෙලා මෙයා හරහා තියෙන විභවාන්තර පංගුව වැඩි වෙනවා. එතකොට අනිත් පැත්තට බෙදෙන ගාන අඩු වෙනවා. මෙයාගේ පොට ගාන අඩු වෙලා ප්‍රතිරෝධය අඩු වෙනකොට මෙයාට බෙදෙන ගාන අඩු වෙලා අග්‍රතර විභවාන්තරය වැඩි වෙනවා.
මෙයාගේ ප්‍රතිරෝධය වැඩි වුණාම මෙයාට බෙදෙන ගාන අඩුයි. එතකොට මේ පැත්තට වැඩි. මෙයාගේ පොට ගාන වැඩි වෙලා මෙයාගේ විභවාන්තර පංගුව වැඩි වෙනකොට මේක අඩු වෙනවා. ඒ නිසා හරි අවස්ථාවේදී හරි නිවැරදි පොට ගාන තිබ්බහම අග්‍ර අතර වෝල්ටීයතාවය නියතව පවතනවද නැද්ද? නියතව පවතනවා. එහෙනම් කිසියම් ක්‍රමවේදයකට මේ සීරීස් එකේ තිබෙන මේ ශේෂ්ඨ පොට ගාන පාලනය කිරීමෙන් වෝල්ටීයතාවය නිවැරදිව පාලනය කරන්න පුළුවන් කෙලවරේ. මේ සීරීස් එකේ ශ්‍රේණිගත පතේ. ඒ නිසා මෙන්න මෙයා කියනවා මේ විදිහට සරල ධාරා සංයුක්ත මෝටර වල විවිධ අග්‍ර වෝල්ටීයතා ලක්ෂණ පවතින බැවින් මෙම වර්ගයේ මෝටර වැඩි වශයෙන් භාවිතා වෙනවා. අන්න ඒ නිසා මේ මෝටර වර්ග බහුල වශයෙන් භාවිතා වෙනවා අර අග්‍රතර වෝල්ටීයතා අර පොට ගානත් එක්ක නියමිත ආකාරයෙන් එලන්න පුළුවන් නිසා සම්බන්ධ කරන්න පුළුවන් නිසා මේ අවබෝධය නැවතතාවක් හොඳින් මේ වාක්‍යවා තේරුම් ගන්න මේ ආකාරයෙන් මතක තබා ගැනීම අවශ්‍ය වෙනවා. ඒ වගේම අපි ඊළඟට එනවා සරල ධාරා මෝටරයක ක්‍රියාකාරීත්වයට. කොහොමද කොටස පුතේ? සරල ධාරා මෝටරයක ක්‍රියාකාරීත්වය. කොහොමද සරල ධාරා මෝටරයක් ක්‍රියාත්මක වෙන්නේ? දැන් අපි කතා කරේ සරල ධාරා ජනකයක්නේ. මෝටරයත් අර විදිහේ වෙනස්කමක්ම තමයි තියෙන්නේ. අර විදිහේ සමානකම්ම තමයි තියෙන්නේ. සරල ධාරා මෝටරයකට අපි ධාරාව දීලා කැරකුම් බලය ලබා ගන්නවා. ධාරාව දීලා කැරකුම් බලය ලබා ගන්නවා. සරල ධාරා මෝටරයක ක්‍රියාකාරීත්වය අවබෝධ කර ගැනීමට පහත රූප සටහන දෙස අවධානය යොමු කරමු. පහත ඒ රූප සටහනේ චුම්බක ද්‍රව දෙකක් north south මැදයේ තබා ඇති සන්නායක දඟරයක් පෙන්වා ඇත. හරි. north south මැදයේ සන්නායක දඟරයක් තිබෙනවා. ඊළඟ B රූප සටහනේ ධන ඍණ ලෙස සරල ධාරාවක් ලබා දෙනවා. ඒ සරල ධාරාව අනුව ෆ්ලෙමින්ගේ වම නියමයේද දකුණත් නියමයේද? මෝටරයක්නේ. වමත් නියමය. චලනය චුම්බක ශේෂ්ත්‍රය ධාරාව. චුම්බක ශේෂ්ත්‍රයක් මැදයේ සන්නායකයකට ධාරාවක් දුන්නාම බලයක් ඇති වෙනවා. ඒ බලය සන්නායක කැබලි දෙපැත්තේ තියෙන සන්නායක කැබලි දෙක මතම බලයක් ඇති වෙනවා. ඒ බලයෙන් බල යුග්මයෙන් මේ භ්‍රමණය වෙන්න පටන් ගන්නවා. ඒ භ්‍රමණය වෙන්න පටන් ගන්නකොට මේට සමාන්තරගත අවස්ථාව සහ ලම්බගත අවස්ථාව මේ දඟරය ශේෂ්ත්‍රයට ලම්බක අවස්ථාව සහ සමාන්තරගත අවස්ථාවේදී මේ අවස්ථාවේදී උපරිම බලයක් මේ අවස්ථාවේදී අවම බලයක් ක්‍රියාත්මක කරන නිසා ඇතිවන ගූර්ණයත් වැඩි වෙවි අඩු වෙවි තමයි මේ කැරකෙන්නේ. ගැස් වෙන වැඩි වෙන අඩු වෙන වැඩි වෙන අඩු වෙනවා. ඒ චුම්බක ශේෂ්ත්‍රයේ බලපෑ වෙනස් වෙනවනේ අවස්ථාවල. එය මකා ගන්න, එය මගහරවා ගන්න න්‍යාදේශක ඛණ්ඩ හරහා දඟර කිහිපයක් සම්බන්ධ කරනවා. න්‍යාදේශක ඛණ්ඩ හරහා දඟර කිහිපයක් සම්බන්ධ කරනවා. න්‍යාදේශක ඛණ්ඩ හරහා දඟර කිහිපයක් සම්බන්ධ කරලා අර සරල ධාරාව දුන්නාම ගැස්සීමකින් තොරව සුමට චලිතයක් ඇති කරගන්න පුළුවන්. දැන් මේ සඳහා ක්‍රියාත්මකුනේ ෆ්ලෙමින්ගේ වමත් නියමය. අර විදිහම තමයි. ජනකයම තමයි. කැරකෙන්නේ ආමේචරය. ආමේචරයේ තියෙන දඟර. ශේෂ්ත්‍ර දඟරය නිත්‍ය චුම්බක වලින් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම විද්‍යුත් චුම්බක වලින් නිර්මාණය කරලා තියෙනවා. කුඩා ප්‍රමාණයවා නිත්‍ය චුම්බක තරමක් විශාල වෙන විට මේ මෝටර සරල ධාරා මෝටර එය භාවිතා වනවා මොන චුම්බක භාවිතා කරමින්ද? විද්‍යුත් චුම්බක භාවිතා කරමින්. එහි අග්‍ර ඇතිලි පළු දෙකකට සම්බන්ධ කර ඒ හරහා බුරුසු මගින් සරල ධාරාවක් දඟරයට සපයා ඇති ආකාරය පහත B රූප සටහන මගින් පෙන්වා ඇත. පහත B රූප සටහනෙන් පෙන්වා තිබෙනවා ඇතිලි හරහා බුරුසු හරහා ඇතිලි පළු දෙකකට යොමු කර තිබෙන ආකාරය. මේ ඇතිලි පළු දෙකට කියනවා න්‍යාදේශක ඛණ්ඩ. ඒ චුම්බක බර රේඛා N සිට S දක්වා පිහිටන බැවින්
C රූප සටහනේ පරිදි ධන ඍණ අග්‍රය දක්වා ධාරාව ගලා යාමේදී ෆ්ලෙමින්ගේ වමත් නියමය අනුව දකුණු බහලුව ඉහළටත් වම් බාහුව පහළටත් චලනය වීම හේතුවෙන් ද ධාරාව ගලා යාමේදී ෆ්ලෙමින්ගේ වමත් නියමය අනුව දකුණු බාහුව ඉහළටත් වම් බාහුව පහළටත් චලනය වීම හේතුවෙන්ද දඟරය වාමාවෘතව භ්‍රමණය වේ. වාමාවෘතව භ්‍රමණය වෙනවා. මේ වම් බාහුව කියලා කියන්නේ වම් පැත්ත එක. දකුණු බාහුව වම් බාහුව පහළට දකුණු බාහුව ඉහළට බල යුග්මයක්. මේ දෙපස තියෙන සන්නායක කැබලි දෙක මතම ෆ්ලෙමින්ගේ වමත් නියමය අනුව ච චු ද මේ චලනය වන්නේ බලයක් නිර්මාණයලා ඒ බලයේ හේතුවෙන් මෙය වාමාවෘතව භ්‍රමණය වෙනවා කියන කාරණාව. නමුත් දැන් ප්‍රශ්නයක් තියෙනවා. මේ බලය මේ පිහිටන ස්ථානය අනුව වෙනස් වෙනවා. චුම්බක ශේෂ්ත්‍රයේ බලපෑම උපරිම වන අවම වන අවස්ථාව අනුව. ඒ සඳහා ඔබ දන්නවා F සමානයි BIL සමීකරණයෙන්. L නියතයි I නියතයි. නමුත් B තියෙන පොසිෂන් එක අනුව වෙනස් වන ගමන් ඒට අදාළව F ද බලයද අඩු වැඩි වෙනවා. මේ යුග්මය බල ගූර්ණය කැරකෙන්න අවශ්‍ය ව්‍යාවර්ත බලය වෙනස් වෙන නිසා ගැස්සි තමයි සුමටම චලිත වෙන්නේ. වාමාවර්ත වංශක 90කින් භ්‍රමණය වීමේදී වාමාවර්තව අංශක 90කින් භ්‍රමණය වීමේදී D රූප සටහනේ ඇති අවස්ථාවේදී බලය ඉහළට ඇති බැවින් වමට ව්‍යාවර්තයක් ඇති නොවේ. ඒ අවස්ථාව පසු කළ වහාම නැවත ව්‍යාවර්තයක් ඇති වී දඟරය වාමාවර්තව භ්‍රමණය වේ. මේ අවස්ථාවේදී උපරිම අවස්ථාවේ නිර්මාණය වෙන්නේ. ආය ටික දුරක් යනකොට තමයි ආය බලය ඇති වෙන්නේ. මේ අවස්ථාවට ඇති වෙන්නේ මේ. නමුත් මේ කැරකුම් බලය තියෙන නිසා ඒ බලය අන්තර්ගත වී තිබෙන නිසා එහාට තල්ලු වෙනවා. බලයක් තොරව තල්ලු වෙනවා. ආය පහළට යන්න ගන්නාම ආය නැවත බලය ක්‍රියාත්මක කළා මේ චලනය වෙන්න පටන් ගන්නවා. ඊළඟට කියනවා එනම් පහත රූපයේ පෙන්වා ඇති පරිදි ස්පන්ද වන ව්‍යාවර්තයක්. අන්න එකට ලස්සන නම ස්පන්දනය වන ව්‍යාවර්තයක්. ඒ ව්‍යාවර්තය අඩු වැඩි වෙනවා. පොසිෂන් එක අනුව කොයිල් එකේ පොසිෂන් එක කොයිල් එකේ පිහිටීම අනුව ටෝක් එක එහෙමත් ඇති වෙන ව්‍යාවර්තය කැරකුම් බලය අඩු වැඩි වෙනවා. ස්පන්දනය වන එකක් ඇති වෙනවා. මේ වුණා මෝටරේ ගැස්සෙනවා. ඒ එච්චර මෝටරේට හොඳ ලක්ෂණයක්ද? මෝටරේට එච්චර හොඳ ලක්ෂණයක් නෙවෙයි. මේ හේතුවෙන් මේ හේතුව නිසා දුවේ පුතේ මොකද කරන්නේ? අන්න න්‍යාදේශක ඛණ්ඩ වැඩි කරලා ඒ සමග තියෙන සමාන්තරව ගත තිබෙන සම්බන්ධ කර තිබෙන මේ පුඩු ගාන වැඩි කරනවා. එතකොට මේ සියල්ලගෙන්ම වැඩි බලයක් එකතු වෙමින් මේ ස්පන්ද වන ආකාරය නැති වෙලා හොඳ ව්‍යාවර්තයක් ඇති වෙලා සුමට භ්‍රමණයක් මේට ඇති කර ගන්නවා. ඒ නිසා තමයි දුවේ පුතේ මෙන්න මේ ආකාරයට මෝටරයකත් ආමේචරයේ වැඩි සන්නායක කාණු සංඛ්‍යාවක මෙය ඔතන තියෙනවා. සන්නායකයේ කාණු සංඛ්‍යාව වැඩි කරනවා. මේ කාණුවකට සෑම කාණුවකම තියෙන සන්නායක පුඩු මත බල ඇති වෙන්න පටන් ගන්නවා. පැහැදිලිද? දැන් ඊළඟට දුවේ පුතේ මේ පරිච්ඡේදය මේ ආකාරයෙන් අවසන් කරමින් ඊළඟ පරිච්ඡේදයේදී අප සාකච්ඡා කරනවා මේ නිත්‍ය චුම්බක ශේෂ්ත්‍රය වෙනුවට භාවිතා කරනවා විද්‍යුත් චුම්බක ශේෂ්ත්‍රයක්. ආමේචරයට ධාරාව දෙන්නත් ඕනේ. ඒ විද්‍යුත් චුම්බක ශේෂ්ත්‍රයට ධාරාව දෙන්නත් ඕනේ. අර විදිහටම එයට ධාරාව දෙන ක්‍රමවේදය අනුව මේ සරල ධාරා මෝටර නැවතත් වර්ගීකරණය වෙනවා. අප ඒ පිළිබඳව ඊළඟ පරිච්ඡේදයේදී ඔබත් එක්ක දීර්ඝ වශයෙන් සාකච්ඡා කරමු.